ඔන්නලව අදත් සාදර පිළිගන්න මගේ හෝම් PC YouTube channel එකට. ඔන්නවට මම අද කියලා දෙන්නේ කොහොමද ඔයාගේ කම්පියුටර් එකටත් OBS Studio download කරගන්න කියලා. වීඩියෝ එකට යන්න කලින් මට ඕගොල්ලන්ට කියන්න තියෙන්නේ මගේ YouTube channel එක ගම subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඊට තියෙන bell icon එක click කරලා notifications ගන්න. මේ වීඩියෝ එකට like කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපි දැන් බලමු මොකද මේ OBS Studio කියන්නේ කියලා. ඇත්තට මේ OBS Studio කියන්නේ හොඳම free software එක. හරි. දැන් අපි බලමු මේකේ මොනවද කරන්න පුළුවන් වැඩ කියලා. ඇත්තටම කිව්වොත් මේ OBS Studio කියන software එකට අපේ කම්පියුටර් එක screen record කරන්න පුළුවන්. ඒ වගේම ඕනම YouTube, Facebook වැනි software එකකට live stream කරන්න මේ OBS Studio කියන software එකට හැකියාව තියෙනවා. අපි දැන් බලමු කොහොමද ඒ OBS Studio කියන software එක අපේ කම්පියුටර් එකට දාගන්න කියලා. හරි ඉස්සෙල්ලා ඔයගොල්ලෝ කැමති වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. ඔයගොල්ලන්ට ඕන Microsoft Edge, Chrome, Firefox වැනි ඕන මේ ඕපන් කරගන්න. මම මෙතන Google Chrome එක ඕපන් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන search bar එකේ search කරගන්න download OBS කියලා. එතකොට ඔයගොල්ලන්ට මෙතන ගොඩක් වෙබ්සයිට් පෙන්නයි. ඔයගොල්ලන්ට මෙතන දෙවෙනියට පෙන්නනවා open broadcast /OBS කියලා. ඔයගොල්ලෝ අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒ වෙබ්සයිට් එකට ගියාම ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඉන්නේ. ඒක ඔයගොල්ලන්ට යටින් පෙන්නන එකේ විස්තර ඒ වගේ OBS Studio එකේ ෆීචර්ස් වගේම ගොඩක් දේවල්. ඔයගොල්ලන්ට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙතන Windows කියන එකේ. ඔයගොල්ලෝ මේක Mac OS නැත්නම් Linux එකේ නම් එහා පැත්තේ තියෙන දෙකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේක Windows 8 10 වගේ ඕන මේකට වැඩ කරනවා. හරි දැන් ඒක ක්ලික් කරාම මෙතන ඔයාලට වෙන ඔටෝමැටික්ලිම අපේ PC එකට ඩවුන්ලෝඩ් වෙනවා. ඒක MB 72ක් වැඩි පොඩි ගානකට අපිට මේ ලොකු software එක පොඩි ගානකට අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා දැන් ඒක ඩවුන්ලෝඩ් වෙන ළඟයි. හරි ඒක දැන් ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් ඒක ඔයගොල්ලෝගේ ඩවුන්ලෝඩ්ස් වලට ගිහිල්ලා ඕපන් කරගන්න පුළුවන්. දැන් මම මගේ ඩවුන්ලෝඩ්ස් වලට ගිහිල්ලා මේක ඕපන් කරගන්න හදන්නේ. ඒක දැන් මම මගේ ඩෙස්ක්ටොප් එකට ගත්තා. ඒක ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට ගිහිල්ලා ප්‍රොපර්ටිස් වලට ගියාම ඔයගොල්ලන්ට මෙතන පෙන්නනවා 72.1 MB. ඒ තරම් පොඩි ගානකට අපිට මේ software එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි දැන් ඔයගොල්ලෝ මේ setup එක OBS Studio setup එක මේ විදිහට ඕපන් කරගන්න ඩබල් ක්ලික් කරලා ඒක ඕපන් කරාම ඔයගොල්ලන්ට මේ වගේ එකක් තමයි එන්නේ. ඔයගොල්ලෝ මෙතන next button එක click කරන්න. ඊට පස්සේ මෙතනත් ඔගේ license එක පෙන්නනවා. ඔයගොල්ලෝ එතනට next කරන button එක ඔබන්න. ඊට පස්සේ මෙතන මොකුත් වෙනස් කරන්න නැත්නම් ඔයගොල්ලෝ මෙන්න මෙතන install කියන එක දෙන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා ඒක install වෙන ගමන් තියෙන්නේ. ඒක ගොඩක් ඉක්මනට install වෙනවා. හරි දැන් මේක install වෙලා ඉවරයි. ඔයගොල්ලෝ මෙතන launch to OBS කියන එක ටික් එක දීලා finish දෙන්න. හරි ඒක ඉවරනම තමයි ඔයගොල්ලන්ට පේන මෙතන OBS Studio එකේ icon එකක් desktop එකේ වැල්ලා තියෙනවා. හරි දැන් මේක open කරගත්තා. ඔයගොල්ලෝ මෙන්න මෙතන මේ විදිය එකක් තමයි ඉන්නේ. ඔයගොල්ලෝ මෙන්න මෙතන next button එක click කරලා ආයෙ මෙතන next එක දීලා මෙන්න මෙතන ඔයගොල්ලෝ මෙතනින් close කරගන්න. ඔයගොල්ලන්ට ඒකට මේ විදිය ඉන්ටර්ෆේස් එකක් තමයි ඉන්නේ. ඔයගොල්ලන්ට මේ වගේ එකක් ආවේ නැත්නම් යට තියෙන comment section එකේ comment එකක් දාන්න වැටලුවක් ආවනම් ඒ වෙලාවෙම ඔයගොල්ලන්ට උත්තරයක් දෙන්න. හරි එතකොට මම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එනවා. ඔයගොල්ලන්ට කොහොමද OBS Studio එකෙන් කොහොමද screen record කරන්න live stream කරන්න කියලා full tutorial එකක් එන අදට වීඩියෝ එක ඉවරයි. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගොල්ලන්ට හැමෝටම ආයුබෝවන්.